Dinuka with Electro. ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ඉගෙන බලාපොරොත්තු වෙන්නේ WS2812B කියන LED ස්ට්‍රිප් එක අපි බලමු කොහොමද මේ ස්ට්‍රිප් එක හදාගන්න ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට පුළුවන් Arduino බෝඩ් එකක් සහ Uno බෝඩ් එකක් පාවිච්චි කරන්න ප්‍රශ්නයක් නැතුව ඔයාලට පුළුවන් මේ රූපයේ තියෙන විදිහට හදාගන්න. මේ තියෙන්නේ Arduino programming එකේ. ඔයාලට පුළුවන් මේ විදිහට pin number සහ LED ගාන මත වෙනස් කරගන්න මම පෙන්නන ආකාරයට. ඔයාලට පුළුවන් මේ programming එක හදලා මේක අප්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ විදිහට ස්ක්‍රිප්ට් එක හදාගන්න. යාළුවනේ බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලනකොට. මාව subscribe කරන්න, like එකක් දාන්න. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.